අපි ගොඩක් දෙනෙක් දැන් එයා ෆ්‍රායර් එකක් පාවිච්චි කරන්න පටන් අරන් තිනවා. ගොඩක් අය අහලා තිනවා කොහොමද මේක පාවිච්චි කරන හැටි අපේ එක එක දේවල් හදා ගන්න හැටි අහලා තිනවා. ඇත්තටම මේක හරි වටිනවා. මමත් දැන් මේක පාවිච්චි කරන්න පටන් ගත්ත දවසේ ඉඳන් කිසි දෙයක් ඩීප් ෆ්‍රයි කරන්නේ නැහැ. ඔක්කොම මේක තමයි. කට්ලට් බදින්නෙත් මේකේ, මෝජුවට වම්බොට බදින්නෙත් ඒකේ. ඒ වගේ පොඩි පොඩි දේවල් ඇරෙන්න මම චිකන් රෝස් කරනවා. ෆුල් චිකන් එකක්කුත් රෝස් කරනවා එයා ෆ්‍රායර් එකේ. වෙනදාට වැඩිය රසට එනවා මේ මොකද ඒකේ ෆ්ලේවර්ස් ඔක්කොම ඇතුලේ තියෙනවා. දැන් oven එකේ රෝස් කරන්න ගියපුවාම සෑහෙන වෙලාවක්කුත් යනවා. පැය දෙකමාරක් වගේ රෝස් කරන්න ඕන. මේකේ මැක්සිමම් යන්නේ පැයයි. ෆුල් චිකන් එකක් ලොකු චිකන් එකක් රෝස් කරනවා නම්. ඉතින් මං හිතුවා අද ඔයගලන්ට ඒක පෙන්නන්නම් කියලා. කොහොමද පාවිච්චි කරන්න හැටි එයා ෆ්‍රායර් එකත් මේ රෙසිපි එකයි. මේකට ෆුල් චිකන් එකක් ඕනේ. හමත් එක්ක ඉඟුරු සුදු ලුණු පේස්ට්. මේ ඇවිල්ලා සූදුරු කුඩු. මේ රෙසිපි එක මං අපේ පැලට් එකටත් සූට් වෙන්න ටිකක් සැරට එහෙම මේවා කරේ. වෙස්ටර්න් ස්ටයිල් එකට ක්ලාසික් රෝස් චිකන් එකක් නෙමෙයි මේක. සූදුරු කුඩු, ලුණු, කහ, මිරිස් කුඩු ටිකක්, ගම් මිරිස් කුඩු, මේ ස්මෝක් පැප්‍රිකා. මේකත් මිරිස් වගේ જાතියක් ස්මෝක් පෙපර් එකක්. මේකෙන් හොඳ ෆ්ලේවර් එකක් එනවා. ඒ තරම් සැර නෙමෙයි එන්නේ. සෝයි සෝස්, විනාගිරි, තෙල් චුට්ටක් පාවිච්චි කරනවා මම මේ ස්පයිසස් ටික මික්ස් කරගන්න විතරක්. අපි බලමු කොහොමද කරන්න කියලා. ඉස්සෙල්ලාම මම ස්පයිස් මික්ස් එක හදාගන්නම්. ලුණු මේ සයිස් එක කුකුලෙක්ට මම ලුණු තේ හැඳි දෙකක් විතර ගන්නවා. මම සෝයි සෝස් උත් දාන්න හින්දා ඒ තරම් ලුණු දාගන්නේ නැහැ. කහ කුඩු මේ තේ හැඳි කාලක්. මිරිස් කුඩු තේ හැන්දක්. ඔයගොල්ලන්ට ටිකක් සැරට ඕන නම් ඊට වැඩිය දාගන්න. ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක්. මේ ස්මෝක් පැප්‍රිකා එකේ තේ හැඳි භාගයක්. සූදුරු කුඩු තේ හැන්දක්. ඉඟුරු සුදු ලුණු පේස්ට් හෝ පොඩියට කපලා හරි හැඳි දෙකක්. මේකටම මම සෝයි සෝස් තේ හැඳි 4ක්, විනාගිරි තේ හැඳි 2යි, විනාගිරි කන්න බැයි නම් ඔයගලන්ට දෙහි යුෂ හෝ ලෙමන් ජූස් හරි එහෙම වුණත් ප්‍රශ්නයක් නෑ. තෙල් මේස හැඳි 2යි. එළවලු තෙල්, ඔලිව් ඔයිල්, පීනට් ඔයිල් කැමති එකක් පාවිච්චි කරන්න. දැන් මේක අපි හොඳට මික්ස් කරගන්න. මම කිව්වේ මම මේ තෙල් එක ගන්න ඇත්තට මේ ටික එකහුව කරගන්න. මේ මික්ස් එක හදලා ඊට පස්සේ චිකන් එකේ හැම වෙලාවෙම ටිකක් අර අපි හොදලා වතුර බේරෙන්න තියන්න. කිචන් ටවල් එකක් අරගෙන මේක පොඩ්ඩක් මෙහෙම වේලා ගන්න. නැත්තම් ඕනට වැඩිය වතුර තිබ්බාම වෙන්නේ ඇතුලේ තැම්බි අර වතුර උනනවා හැමෙන්. එතකොට ක්‍රිස්පි වෙලා රෝස්ට් වෙන්නේ නැහැ. මේ වගේ පොඩ්ඩක් ට්‍රයි කරගන්න. ඊට පස්සේ මේකේ හැම පොඩ්ඩක් බුරුල් කරගන්න. මෙහෙම ඇතුළට අත දාලා මෙහෙම ඇඟිල්ලේ බුරුල් කරගන්න. මේකෙන් වෙන්නේ ඇත්තට අපි දාන මොන හරි මේ මැරිනේඩ් එක ඇතුළට හොඳට උරනවා. ඊ හැම ක්‍රිස්පි වට තියෙනවා. මේ වගේ පොඩ්ඩක් බුරුල් කරගන්න. කළා දැන් මේ පේස්ට් එක හොඳට මේකේ තවර ගන්න. මේ හැම ඇතුළටත් ටිකක් දාලා හොඳට
මේ ඇතුළටත් මේ වගේ ටිකක් දාලා අතකා ගන්නවා. මේක මිනිත්තු 10ක් 15ක් විතර තියන්න මැරිනේඩ් එක අල්ලන්න. ඊට පස්සේ එයා ෆ්‍රයි එකට දාගන්න. හරි දැන් මේක ලෑස්ති. මේක මම මිනිත්තු 15ක් විතර තියලා තියෙන්නේ. ඕකල කැමති නම් කලින් දවසේ මේ හදලා මැරිනේට් කරලා වුණත් තියන්න පුළුවන් වැඩිපුර හොඳයි එතකොට. හරි දැන් එයා ෆ්‍රයි එකේ මේ සේෆ්ටි ෆීචර් එක හැම වෙලාවෙම දාලා තියන්න නැත්නම් කොහොම මේව ටික ගැලවිලා යනවා. මේ විදිහයි ඇතුළ. මේකේ මේ සේෆ්ටි ෆීචර් එකේ මේ ලොක් එක තියෙන්නේ මේ දෙකම එකට එන්න. මේක මෙහාට තල්ලු කරලා මෙතන බටන් එකක් තියෙනවා. මේ මගේ එකේ මේ විදිහයි. ගොඩක් ඒවා ඒ විදිහ තමයි. මේ බටන් එක පල්ලෙහාට ප්‍රෙස් කරපුවාම මේ රැක් එක ගලව ගන්න පුළුවන්. මේ විදිහට. හොදද්දි එහෙම මේක වෙනම ගලවලා මේව කරන්න පුළුවන්. ආයි මේක ලොක් කරලා ඊට පස්සේ මේක ස්ලයිඩ් කරන්න මෙහා පැත්තට. නැත්තම් මේක ආයි දෙකම එකට එන්නේ නැහැ. මං මේකේ හැම එක්ක ගන්න හේතුව ඇවිල්ලා ආයි වෙනම තෙල් වල දාලා බදින්න ඕනේ නැහැ. හැමේ තියෙන චිකන් ඔයිල් එකෙන්ම මේ ෆැට් එකෙන්ම ඒක රෝස්ට් වෙනවා. ඕගලන්ට දැන් ඒ තෙල් ඒකේ කුකුලාගෙන් උනන තෙල් ටිකක් ඕනේ නම් මේවා කරන්න ඒකේ තැම්බෙන්න මේකට මේ ඔයිල් පේපර් එකක් එහෙම නැත්නම් බේකින් පේපර් එකක් දාන්න. ඔයිල් පේපර් නෙමෙයි අතට බේකින් පේපර් එකක් දාන්න. දාලා එතකොට මේ හිල් ටික වැහෙනවා. ඒක උඩ චිකන් එක තියන්න. නමුත් මම මේකේ මට ඕනේ එක්සස් ඔයිල් ටික අයින් වෙන්න. ඒ නිසා මම කෙලින්ම දානවා. මේකට මුකුත් තෙල් දාන්න අවශ්‍ය නැහැ. කෙලින්ම චිකන් එක අරගෙන දාන්න. මේ මැරිනේඩ් එකේ ටික ඉතුරු වෙලා තියෙනවා නම් ඒ ටිකත් මෙහෙම ආයි උඩින් දාගන්න. මේ දැල උඩට කෙලින්ම දාපුවාම වෙන්නේ ඒකේ අර වැඩිපුර තෙල් ටික යටට වැක්කිරෙනවා. එතකොට තවත් හෙල්දි ඒකත් එක්ක කන්න අවශ්‍ය නැහැ. දැන් මේක පරිස්සමෙන් මේකට දාන්න. දාලා මෙහෙම ලොක් වෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා ටෙම්පරේචර් ඩයල් එක. මේක ටයිමර් එක. සාමාන්‍යයෙන් චිකන් එකක් රෝස්ට් කරන්න මේක මං අංශක 180ට ඒ කියන්නේ 180 centigrades සෙල්සියස් 180ට දාලා තියෙනවා. 30 minutes දානවා. මිනිත්තු 30ක්. මිනිත්තු 30 ඉවර වුණාම අපි පොඩ්ඩක් ඇරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. කරලා ඊට පස්සේ චිකන් එක අනිත් පැත්ත පෙරලලා ඒ තව මිනිත්තු 30ක් තියන්න ඕනේ. දැන් මේකේ 30 minutes ඉවරයි. මේක අපි එළියට අරගෙන ගලන්ට පේනවා මේ මැරිනේඩ් එකත් හොඳට ක්‍රිස්පි වෙලා මේක අනිත් පැත්ත හරව ගන්න. එළිය පැත්තෙන් ඒකේ විදිහට වේලිලා වගේ පෙවුනට ඇතුළ හොඳට මොයිස්ට් වට තියෙනවා මේ චිකන් එක. මේක ඕනනම් ඩක් ටෙස්ට් කරලා බලන්න පුළුවන්. මෙහෙම ඇන්නොත් ජූස් එනවා නම් එළියට ඒ කියන්නේ තාම මදි. මේ පේනවනේ රතු පාටට තාම ලේ වගේ එනවා. ඒ කියන්නේ මේක තාම මදි. අපි තව මිනිත්තු 30ක් මේක දාලා තියමු. මම මේක පොඩ්ඩක් අඩු කරනවා. මොකද මේ චිකන් එක චුට්ටක් පොඩි. ටෙම්පරේචර් එක චුට්ටක් අඩු කරනවා. 175ට විතර ගෙනාවා. ආයි 30 minutes වලට දානවා. හරි දැන් අපි මේක එළියට අරන් බලමු. මේ හොඳට ක්‍රිස්පි වට තියෙනවා මේකේ ස්කින් එකත්. මේ ඔයගලන්ට පේනවා ඇති දැන් මේකේ ඔක්කොම ඩ්‍රේන් වෙලා ඔයිල් ටික ගිහිල්ලා තියෙන්නේ. ඕනේ නම් ආය අරන් උඩින් දාගන්න. නැත්නම් වැඩිය හොඳයි ඒක නොගෙන ඉන්නවා නම්. හැබැයි ඉතින් ෆ්ලේවර් එක ඔක්කොම ඒකේ තමයි තියෙන්නේ. අපි මේව සර්ව් කරගමු. මේකට මොන හරි ටේබල් එකට සර්ව් කරන්න ඉස්සෙල්ලා පොඩි ගානිෂ් එකක් දාලා ඉන්න. මේ තමයි අපේ එයා ෆ්‍රයි රෝස්ට් චිකන් එක.
මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.